මම ඇලහැරාවහම අපේ කන්දේමහාගමයා ප්‍රේක්ෂකයින්ට අවශ්‍ය වීඩියෝ දර්ශන රූපගත කරන්න ඉඩ ලැබෙන වෙලාවල කන්දගම මහත්තයත් එක්ක නිකන් කතා බහ කර කර ඉන්නවා. එතුමත් එක්ක එහෙම කතා බහ කර කර ඉන්නකොට දවසක් එතුමා කිව්වා අන්නාසි ගැන කතා ගොඩක්. අන්නාසි ගැන විස්තරයක්. මම හිතුණා මේ කන්දගම මහත්තයා කියපු මේ විස්තරේ පටිගත කරලා අපේ ප්‍රේක්ෂකයින්ට දුන්නොත් හොඳයි කියලා. ඒ සඳහා තමයි මම මේ සූදානම් වෙන්නේ. මගේ පසුබිමේ තියෙන්නේ කන්දගම මහත්තයා කියපු අන්නාසි ගස් කීපය. මම මේ ලැස්ති වෙන්නේ කන්දගම මහත්තයාගෙන් අහන්න. කන්දගම මහත්තයා අන්නාසි ගැන මොනවාද ඔය තරම් කියන්න තියෙන දේවල්? අන්නාසි හරි ලස්සන කතන්දරයක් නේ. අපේ ගමේ තියෙන අන්නාසි කියලා එකක්. පන්සලක් තියෙනවා හරි අන්නාසි ගලට යනවා අන්නාසි ගල පන්සලයක්ද යන්නේ කියලා කියනවා. ඉතින් අන්නාසිත් ගලත් තියෙන සම්බන්ධය මට තේරුනේ නැහැ. පස්සේ කාලෙකදී තේරෙනවා. කොහොමද තේරෙන්නේ? මම ඉස්කෝලේ යනකොට අපේ පාරේ තියෙන ලොකු ගල්. ඔය ගල් උඩ තියෙනවා අන්නාසි. ඉතින් අපි ඉස්කෝලේ යනකොට ගෙඩියක් කඩා ගන්නවා, තලනවා පොඩ්ඩක්. ඊට පස්සේ ඔක පොඩ්ඩක් කිල් කරලා කට්ටිලා මිටකපුවාම අර පාරවල් දිගේ ගහලා තියෙන ජූස් බාර් කියලා. ජූස් බාර් කියලා. අපි බන්දන්නේ ජූස් බාර් එක ජූස් ගාලා බොනවා. එච්චරයි අපි දන්නේ ඒක. ඒ තමයි අන්නාසි. ඊට පස්සේ මගේ අපේ ගමේ ගෙදර තියෙන ලොකු ගලක්. ඔකට අපිට නගින්න හිතන්නවත් බෑ. දවසක් මම මේක නගිනකොට ලස්සනයි. මොකද ඉදිච්ච අන්නාසි. එහෙම ඉදිලයි කාටවත් නගින්න බෑ. එතකොට එහෙනම් ගලේ ඉදිලා අන්නාසි. අන්නාසි ගලයි අතර තියෙන සම්බන්ධය ගැන හොයනකොට මම හොයනවා මේ ගැන. හොයනකොට මොකද්ද මේ ගහ? නම උද්භිද විද්‍යාත්මක බ්‍රොමීලියා. ශාකයේ පැමිණියක බ්‍රොමීලියා. නමුත් මිනිස්සු මේකට අහපුව කියනවා අනන්නාස් කියලා තියෙනවා. එක භාෂාවකින් බ්‍රොමීලියා වෙනකොට ලතින් ඇමරිකානු භාෂාවල නෙමෙයි නම් කරන්නේ. අර පැත්තෙන් එනවා මේ අනන්නාස් කියලා. එතකොට ඊට පස්සේ මේක ගත්තාම දැන් මේ අපි ගන්නකොට කඩවල වලින් අන්නාසි කියලා වචන තමයි අපිට සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ. එතකොට අපි ගත්තාම පළතුරු වර්ග තියෙනවානේ මොකද්ද ෆෘට්ස් කියලා කියන පළතුරු ගොඩක් වෙනවා. ඒ වැටෙන ඒවායින් අපි දන්නවා ග්‍රේප් ෆෘට්ස්. ඊට පස්සේ ඩ්‍රැගන් ෆෘට්ස් මේ තියෙන්නේ. ඩ්‍රැගන් ෆෘට්ස් ගලපිය කරනවා තියෙන්නේ. ඒ වගේ මේකත් ඒ ගණයට වැටෙන එකක්. අපි වර්ග තියෙනවා මම දන්නවා මේකේ වර්ග එකක් මුරිසි අනික කිවි අනික ලෝකල්. ලෝකල් එකට නමක් නැහැ. දැන් මේ කතා කරන්නේ අපි ඉතලා කතා කරන්නේ ලෝකල් එක ගැන. හරිද? ඒ කියන්නේ අපේ ස්වදේශී අපිට ආවේනික ගස්. මේකේ මම දකිනවා වර්ග තුනක්. එකක් කොළ පාට ගෙඩිය හැදෙන එක. අනික රතු පාට ගෙඩිය හැදෙන එක. ඊට පස්සේ රතු පාට ගෙඩිය හැදෙන එක අඩි දෙකක් විතර ගෙඩිය උසයි. බෝතල් අන්නාසි කියලා කියන්නේ. ඒකේ පල්ලෙහාට ඉදිලා උඩ ටික ඉදිලා නැහැ. කන්න බෑ. ඒ බෝතල් අන්නාසි. මේ තමයි අපේ කැලේ හැදෙන මේ අන්නාසි ගහ මම දකින දෙයක්. මේකේ අම්ල ප්‍රමාණය වැඩි. ඇසිඩ් ප්‍රමාණය. ඒකට සාක්කයක් තියෙනවා. අනවශ්‍ය පිළිසඳ ගැනීම සිදු වුණාම ගබ්සා කරන්න මේක පාවිච්චි කරන බව දන්නම්. ඒ විතරක් නෙමෙයි හුනියන් වලටත් යන්න බව දන්න. හුනියන් කරන්නත් මේක. මේ ළඟදී කෙනෙක් හොයනවා අන්නාසි. දුරකථනයෙන් කතා කරනවා මම හිතුවා මොකටද හොයන්නේ? ගබ්සාවක්ද? එහෙම නැත්නම් හුනියමක් කපන්න. කාරණාව කියන්නකො. ඔය නැකතකට කියලා කියන්නේ බොරුවන්නේ. නැකතකට ඕනයි කියලා තමයි මාත් එක කියන්නේ. කාරණාව හරියට කිව්වොත් මම කියන්නම් තියෙන තැන අහවල් ගෙදර අහවල් තැන තියෙනවා. ඒතකොට කාරණාව හරිනේ. ඒකට කියලාත් මම යට උපදෙස් දුන්නා. එයින් පස්සේ මට ආයෙ කතා කළේ නෑ. එතකොට මේ තමයි අපේ ලෝකල් අන්නාසි එක. මේක කටු තියෙනවා. හරි මට නම් හරි රසයි මේක. ඒකම තව අන්නාසි ඔය කිවි අන්නාසි කියන එක පිටරටින් එන අප එකක්. ඒක අපේ ගම්මේ මිනිස්සු කියන්නේ කොස් අන්නාසි කියලා. ඇයි ඒ? කොස් ගෙඩියක් වගේ ලොකුයි. ඇට තියෙනවා කොස් ඇට වගේ පුංචි ඇට. කොස් ඇට තරම් ලොකු නෑ. නමුත් පොඩි ඇට තියෙනවා කොස් අන්නාසි. අනිත් විශේෂය තමයි මේ කොලේ කටු නෑ. අපි ඉස්සර ශ්‍රී ලංකාවේ වතුර අදිනවා පීලි වලින්. වහි කාලේට ඒකට පීලි වලින් පාවිච්චි කරන්නේ මේ කොලේයි කටු නෑනේ. කපාගෙන ඇවිල්ලා බැනුනුත් අහනවා. ඔක වතුර පාරවල් හදනවා. ඒ තමයි කොස් අන්නාසි. අනික මුරිසි. රසවත් මේක මුරිසි. හැබැයි අර ජූස් හදන්න බීම වර්ග හදන්න ගන්න හොඳ
අර කොස්සන්නාසි එක. ඒක අතරමැදි කලාප. ඒ කියන්නේ වියලි කලාපයේත් නෙමෙයි තෙච් කලාපයේත් නෙමෙයි අතරමැදි කලාප. ගත්තොත් හොඳින්ම තියෙන මොණරාගල දිස්ත්‍රික්කය. මොණරාගල දිස්ත්‍රික්කයේ හොඳින්ම වගාවක් හැටියට ගෙනියන්න පුළුවන්. හැබැයි මුරිසි එහෙම නැහැ. මුරිසි සාමාන්‍යයෙන් තෙච් කලාපේ හැදෙන කලා ප්‍රිය කරන ගහක්. එතකොට ඒ ලංකාවේ තියෙන නාවල අන්නාසි රසයි. කවියක් තියෙන්නේ. අන්න ඒ නාවල අන්නාසි වලට ප්‍රසිද්ධ වෙන්නේ නාවල පැත්තේ හරි ෂෝක් ගම්පහ පැත්ත හොඳටම මේ මුරිසි අන්නාසි වලට හොඳයි. ඉතින් අන්නාසි ගැන ලොකු කතන්දර ගොඩක් කියන්න පුළුවන්. මේක පළතුරක් හැටියට නෙමෙයි ව්‍යංජනයක් හැටියට පාවිච්චි කරන්න පුළුවන්. මේ හොඳට ඉදුණාම නෙවෙයි බාගට ඉදුණාම කපලා ගොරක ඉස්සරහට පොඩ්ඩක් තියලා ගොරක ඉස්සරහ කියන්නේ ඇබුල් පොඩ්ඩක් ඉස්සරහට තියලා මේක උයපුවාම ගම්මේ භාෂාවෙන් කිව්ව පංකාදු පහයි බත් මරන්න පුළුවන් කියලා කියන්නේ. බත් කන්න නෙමෙයි මිනිස්සු කියන්නේ ඔකට බත් මරන්න පුළුවන් කියලා. මේක එම ව්‍යංජනයකට ගන්නත් පුළුවන්කම තියෙනවා.